සුභ සන්ධ්‍යාවක්. ගෙවෙන දවසේ උණුසුම පුවත් ඔබට කියන ITN ප්‍රවෘත්ති සමගින් ඔබ හමුවන මම නිමේෂ චමත් සංකල්ප. මම ගයා ලක්රුවනි. අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත. ද්‍රෝණයක් ධාතුන් වැඩ සිටින ස්වර්ණමාලි සෑරදුන්ගේ නව චූටා මාණික්‍ය තැන්පත් කෙරේ. බ්‍රිතාන්‍ය මහකොමසාරිස් හා ජනපති අතර හමුවක්. රාජ්‍ය සේවකයන් රකින හැටි. අද FCID අරන් යනවා කියන එකට තමයි ඔක්කොම බය. අද නිලධාරී ඔක්කොම අරන් ගියා. අනාගතයේදී පනතකින් ඔවුන්ගේ ආරක්ෂාව සැලසීම සඳහා අවශ්‍ය පියවර ගන්නවා කියන එකත් මා මේ අවස්ථාවේ සම්මුන් අංශයට මතක් කරලා දීලා. එජාපයේ අනාගත සැලැස්ම පක්ෂයේ නායකතුමත් පැහැදිලිව ප්‍රකාශ කරලා තියෙනවා. එතුමත් ඉදිරියට දිගටම කටයුතු කරන්න බලාපොරොත්තුවක් නැහැ. ජයග්‍රහණයට පියවරු ගොඩයි. පරාජය අවජාතකයි කියන කතාවක් තියෙනවනේ. හොරෙන් රටපැන්න නිශාන්ත සිල්වා ගැන පුළුල් පරීක්ෂණ. විකිලීක්ස් නිර්මාතෘ ජීවිත අවදානමක. දේශීය ප්‍රවෘත්ති. ශ්‍රී ලංකාවේ බ්‍රිතාන්‍ය මහකොමසාරිස් සාරා හන්ටන් මහත්මිය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා හමු වුණා. ශ්‍රී ලංකාවේ බ්‍රිතාන්‍ය මහකොමසාරිස් සාරා හන්ටන් මහත්මිය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා හමු වුණේ ජනාධිපති කාර්යාලයේදී. එහිදී මහකොමසාරිස්වරිය බ්‍රිතාන්‍ය රජය වෙනුවෙන් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා වෙත සුභාශිංසන පළ කළා. අනතුරුව මහකොමසාරිස්වරිය සහ ජනාධිපතිතුමා සුහද කතාබහකද නිරත වුණා. බ්‍රිතාන්‍ය නියෝජ්‍ය මහකොමසාරිස් ටොම් බර්න් මහතාද මෙම අවස්ථාවට එක්ව සිටියා. නව පනතක් ගෙනීමෙන් රාජ්‍ය සේවකීන් සුරක්ෂිත කිරීමේ වැඩපිළිවෙල රජය ආරම්භ කරන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ජනතා කේන්ද්‍රීය ආර්ථිකයක් ගොඩනැගීමේ අභියෝගයද ජයගන්නා බවයි ඒ මහතා ප්‍රකාශ කළේ. මුදල් අමාත්‍යවරයා ලෙස රාජකාරී ආරම්භ කරමින් මහින්ද රාජපක්ෂ මහතා මේ බව ප්‍රකාශ කළා. මහින්ද රාජපක්ෂ මහතා මුදල් අමාත්‍යවරයා ලෙස රාජකාරී ආරම්භ කිරීම එම අමාත්‍යංශයේදී අද සිදු කෙරුණා. ඒ ආගමික ආශිර්වාද මැදේ. අනතුරුව මුදල් අමාත්‍යංශ කාර්ය මණ්ඩලයේ ඇමතු මහින්ද රාජපක්ෂ මහතා කියා සිටියේ බිඳවැටි ඇති ආර්ථිකය ශක්තිමත් කිරීමට සියලු දෙනාගේ සහය අත්‍යවශ්‍ය බවයි. රාජ්‍යංශයේ දෙවැන්සල ලෙස කඩා වැටුණා. සංචාරක ක්ෂේත්‍රයත් පාස්කු ඉරිදාවෙන් පසු කඩා වැටුණා. බැංකු සහ මුල්‍ය ආයතනවල බොල් ණය ඉතිහාසයේ කිසි විටක නොතිබුණු මට්ටමෙන් වලට ඉහළ නැගලා. රජයේ ණය භාරතාවය දළදේශීය නිෂ්පාදිතයට සාපේක්ෂව 100%කට කිට්ටු වගේකට පත් වෙලා මුළු ආර්ථිකයම විනාශ කිරීමට තුඩුදුන් මහ බැංකු බඳුම් කර වංචාව සිදු කරලා ඒ වසන් කිරීමට ගත හැකි සියලුම ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා. ඒ සමග මේ FCID වැනි ආයතන මගින් රාජ්‍ය සේවකයන් විවිධ චෝදනා එල්ල කරමින් ඔවුන් තීරණ නොගන්නා තත්ත්වයකට පත් කළ නිසා මුළු රාජ්‍ය සේවයම අකාර්මණ්‍ය වෙලා මේ සියලු දේ නිසා අපේ මුළු ආර්ථිකයම දැන් එකතැන හිර වෙලා අපගේ දිගුකාලීන ආර්ථික සැලැස්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේ අඩංගු ඉලක්ක සියල්ලම සාර්ථකව සපුරා ගැනීමට අපට හැකි වේවායි අපි තරයේම විශ්වාස කරනවා. ඒ සියල්ලම අපට කළ හැකි වන්නේ අපි මහත් කැපවීමකින් සහ උනන්දුවකින් ඉදිරි වසර කීපය තුළ කටයුතු කරන්නේ නම් පමණක් බව අප සියලු දෙනා මතක තබා ගනිමු. අද FCID අරන් යනවා කියන එකට තමයි ඔක්කොම බය. අද නිලධාරී ඔක්කොම අරන් ගියා. අනාගතයේදී පනතකින් ඔවුන්ගේ ආරක්ෂාව සැලසීම සඳහා අවශ්‍ය පියවර ගන්නවායි කියන එකත් මා මේ අවස්ථාවේ සම්මුන් අංශයට මතක් කරලා දීලා. අගමැතිවරයෙක් වශයෙන් විතර නෙවෙයි අගමැතිවරයා වශයෙන් උත් කැබිනට් මණ්ඩලයත් ආණ්ඩුව ඔබ වෙනුවෙන් පෙනී සිටීමට කිසි විටක පසුබට වෙන්නේ නැහැ. මේ අතර මහින්ද රාජපක්ෂ මහතා බුද්ධ ශාසන අමාත්‍යංශයේ රාජකාරී ආරම්භ කිරීමද අද සිදු කෙරුණා. සෙත් පිරිත් සජ්ජායනා මැදේ බුද්ධ ශාසන අමාත්‍යංශයේදී ඒ මහතා රාජකාරී ආරම්භ කළා. අග්‍රාමාත්‍ය ලේකම් ගාමිණී සෙනරත් මහතා ඇතුළු පිරිසක් එම අවස්ථාවට එක් වුණා.
අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ප්‍රධාන පොලිස් පරීක්ෂක නිශාන්ත සිල්වා අනුමැතියකින් තොරව විදේශගත වීම සම්බන්ධයෙන් වහාම පරීක්ෂණයක් සිදු කරන බව පොලිස් මූලස්ථානය පවසනවා. ඒ සම්බන්ධයෙන් වහාම පරීක්ෂණයක් කර වාර්තාවක් ඉදිරිපත් කරන ලෙස අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂවරයා වෙත අද දැනුම් දුන් බවයි පොලිස් මූලස්ථානය පවසන්නේ. පොලිස් නිලධාරියෙකු රාජකාරී හෝ පෞද්ගලික කරුණක් මත විදේශගත වීමේදී අමාත්‍යංශ ලේකම්ගේ අනුමැතිය අත්‍යවශ්‍ය වෙනවා. එහෙත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ සමූහ මංකොල්ල විමර්ශන අංශයේ ස්ථානාධිපති පොලිස් පරීක්ෂක ඒඩ්වියන් නිශාන්ත සිල්වා යන අය විදේශගත වී ඇත්තේ එවැනි කිසිදු අවසරයකින් තොරව බවයි පොලිස් මූලස්ථානය පවසන්නේ. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ විශේෂ ඒකකයක විශේෂ විමර්ශන කිහිපයක් භාරව සිටි ස්ථානාධිපතිවරයෙකු කිසිදු අවසරයකින් තොරව මෙසේ විදේශගත වීම බරපතල ගැටලුවක් බවද පොලිස් මූලස්ථානය පවසනවා. යනුව මෙම නීති විරෝධී ක්‍රියාව සම්බන්ධයෙන් විනය ක්‍රියාමාර්ග නීමට නියමිත බවයි පොලිස් මූලස්ථානය නිවේදනය කරන්නේ. පොලිස් පරීක්ෂක නිශාන්ත සිල්වා පසුගිය වසර 4ක් තුල සිදු කළ විමර්ශනයන් පක්ෂග්‍රාහීව හා අයුක්තිසහගත ලෙස සිදු කළ බවට විවිධ පාර්ශ්වයන්ගෙන් චෝදනා එල්ල වී තිබෙනවා. ඒ සම්බන්ධයෙන් අපක්ෂපාතී පරීක්ෂණයක් පවත්වන ලෙසට විවිධ පාර්ශ්ව ඉල්ලා සිටින වාතාවරණයක් තුළ මෙම නිලධාරියා අනුමැතියකින් තොරව විදේශගත වී ඇති බවයි පොලිස් මූලස්ථානය වැඩිදුරටත් පවසන්නේ. කෙසේ වෙතත් ඔහුට එරෙහිව කිසිදු ආකාරයක විමර්ශනයක් හෝ විනය ක්‍රියාමාර්ගයක් ආරම්භ කර නොමැති අවස්ථාවක ඔහු මෙලෙස විදේශගතව ඇති බවද එම නිවේදනයේ දැක්වෙනවා. පොලිස් පරීක්ෂක නිශාන්ත සිල්වා සිය බිරිඳ සහ දරුවන්ට දෙනා සමග ඊයේ දහවල් 12:50ට පමණ ස්විස් ගුවන් සේවයට අයත් WK-0065 දරන ගුවන් යානයෙන් ස්විස්තරන්තය බලා පිටත්ව ගිය බවයි වාර්තා වුණේ. රනිල් වික්‍රමසිංහ මහතාට පක්ෂ නායකත්වයේ රැඳී සිටීමට බලාපොරොත්තුවක් නොමැති බව පක්ෂ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී අකිල විරාජකාරියම සම්මහතා පවසනවා. සජිත් ප්‍රේමදාස මහතාගේ මැතිවරණ ව්‍යාපාරයේදී සිරිකොත පක්ෂ මූලස්ථානය සම්බන්ධයෙන් එල්ල කරන චෝදනා මුළුමනින්ම ප්‍රතික්ෂේප කරන බවද ඒ මහතා වැඩිදුරටත් ප්‍රකාශ කළා. සිරිකොත එක්සත් ජාතික පක්ෂ මූලස්ථානයේ පැවති මාධ්‍යහමුවකදී ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. ඇතිවරණ ව්‍යාපාරයේ මූල්‍ය කටයුතු සම්බන්ධයෙන් මම පක්ෂයේ මහලේකම්වරයා විදිහට පැහැදිලිව කියනවා, සිරිකොත මූලස්ථානයෙන් මැතිවරණ ව්‍යාපාරයේ මූල්‍ය කටයුතු කිසිවක් සිද්ධ වුණේ නැහැ. කරනු ලැබුවේ අපේක්ෂකතුමාගේ කාර්යාලය වන බොක්සෝල් වීදියේ තිබුණ කාර්යාලයෙන්. ඒ කාර්යාලයේ භාරව සිටි තිස්සත්නායක මැතිවත් එය තහවුරු කරලා තියෙනවා. එක එක කටකතා එක එක දේවල් නොදැන යවන්න එපා කියන එකත් මම මේ අවස්ථාවේ කියන්න ඕනේ. පක්ෂයේ නායකතුමාත් පැහැදිලිව ප්‍රකාශ කරලා තියෙනවා එතුමාත් ඉදිරියට දිගටම කටයුතු කරන්න බලාපොරොත්තුවක් නැහැ. ජයග්‍රහණයට පියවරු ගොඩයි. පරාජය අවජාතකයි කියලා කතාවක් තියෙනවානේ. පරාජය වුණාම විවිධ හේතු කියන්න පුළුවන් එක එක්කෙනා. විශේෂයෙන්ම අපේ දේශපාලඥයන්ගේ ප්‍රකාශ නිසා යම් යම් අවස්ථාවලදී අපේ ඒ තියෙන පදනම දෙදරා යන්න කටයුතු වුණා කියන එකයි මගේ පෞද්ගලික විශ්වාසය. මම සතුටු වෙනවා සියලුම පෙරමුණේ හැම කෙනෙක්ම මේ වන විටත් ස්ථාවරව එක කොඩියක් යටතේ අපිත් එක්ක ඉන්නවා. ඒක පාර්ලිමේන්තු මැතිවරණය දක්වා අපි යනවා. ඒ සියලු නායකින්ගේ ආශිර්වාදය අපට ලැබෙනවා. කොයි විදියකවත් කඩන්න බිඳින්න දෙදරන්න අපි ඉඩ දෙන්නේ නැහැ. අපි සජිත් ප්‍රේමදාස මැතිතුමත් පෙරටු කරගෙන රුවග්‍රාමාත්‍යතුමාගේ ආශිර්වාදයත් එක්ක ඉතාමත්ම ශක්තිමත් මං හිතනවා එක්සත් ජාතික පෙරමුණක් හැටියට හෙට දවසේ අපි ලෑස්ති වෙනවා ඉදිරි මැතිවරණයට මුහුණ දෙන්න. එනිසා සියලුම පාක්ෂිකයන්ගෙන් ඉල්ලන්න තියෙන්නේ මේ වෙලාවේ එක්සත්ව එකමුතුව ඉදිරියට යෑමේ පණිවිඩය සහ අපි එකට එකතු වෙලා මේ ගමන ඉදිරියට යමු කියන එක. මේ මැතිවරණ ව්‍යාපාරය තුළ අපිට වැරදුන තැන් ගොඩක් තිබුණා. මේ පක්ෂේ කඩන්න බිඳන්න මේක කෑලිවල කඩන්න ආව කිසිම වෙලාවක හරි ගියේ නැහැ. මේ රට ජනගහනෙන් වැඩිම පිරිසක් සිංහල බෞද්ධයෝ වෙන රටක්. අපිට වැරදුන තැනක් තමයි අපේ සමහර අයගේ ප්‍රකාශන නිසා සිංහල බෞද්ධයන්ට සිත් වේදනා ඇති වෙනවා. අපි ඒක පිළිගන්නවා. අපි ලෑස්ති නැහැ කාටවත් ඇඟිලි දික් කරන්න. අපිටමයි අපි දික් කරගන්න. අපේ සටන් පාඩේ එක්සත්ව එකමුතුව එක්ව ඉදිරියට යෑම. නව ආණ්ඩුකාරවරුන් කිහිප දෙනෙකු අද සිය රාජකාරී කටයුතු ආරම්භ කළා. බස්නාහිර පළාත් ආණ්ඩුකාර ධුරයේ සඳහා පත් කෙරුණු විශේෂඥ වෛද්‍ය සීතා අරඹිබොල මහත්මිය සිය ධුරේ රාජකාරී ආරම්භ කළා. බස්නාහිර පළාත් සභා සංකීර්ණයේ පිහිටි ආණ්ඩුකාර කාර්යාලයේදී ඒ මහත්මිය රාජකාරී ආරම්භ කළේ. උගුර කන නාසය සම්බන්ධ විශේෂඥ වෛද්‍යවරියක වන සීතා අරඹිපොළ මහත්මිය ගත් කතුවරියකත වනවා. ඌව පළාත් ආණ්ඩුකාර රාජා කොල්ලුරේ මහතාද නවදුරේ රාජකාරී ආරම්භ කළා. ඒ බදුල්ල පිහිටි ආණ්ඩුකාර කාර්යාලයේදී ඒ මහතා හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුද වනවා. වෘතෙන් නීතිඥයෙකු වන ඒ මහතා සමාජවාදී ජනතා පෙරමුණේ ප්‍රධාන ලේකම්වරයායි. දකුණු පළාත් ආණ්ඩුකාරවරයා ලෙස පත් කෙරුණේ ආචාර්ය විලී ගමගේ මහතායි.
ඒ මහතාද අද උදෑසන යෙදුණු සුබ මොහොතින් සිය දොරේ රාජකාරී ආරම්භ කළේ ගාලේ පිහිටි දකුණු පළාත් ආණ්ඩුකාර කාර්යාලයේදී. ඒ මහතා ආර්ථික සංවර්ධන අමාත්‍යාංශයේ හිටපු ලේකම්වරයෙකුද වනවා. සබරගමු පළාත් නව ආණ්ඩුකාරවරයා ලෙස ටිකිරි කොබ්බෑකඩුව මහතා අද සිය රාජකාරී කටයුතු ආරම්භ කළා. නුවර ත්‍රිත්ව විද්‍යාලයේ හා ශාන්ත සිල්වෙස්ටර් විද්‍යාලයේ ආදි සිසුවෙකු වන ටිකිරි කොබ්බෑකඩුව මහතා මධ්‍යම පළාතේ අටවන ආණ්ඩුකාරවරයා ලෙසද කලක් කටයුතු කළා. කුඩා තේ සංවර්ධන අධිකාරියේ සභාපති දුරේද ඒ මහතා කලක් දැරුවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ යටිනුවර ආසන සංවිධායකවරයා ලෙසද ටිකිරි කොබ්බෑකඩුව මහතා කටයුතු කර තිබෙනවා. මේ අතර නව අමාත්‍යවරුන් කිහිප දෙනෙකුද අද සිය රාජකාරී ආරම්භ කළා. අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා විදේශ කටයුතු අමාත්‍යාංශයේදී සිය රාජකාරී කටයුතු ආරම්භ කළා. ඒ මහා සංඝරත්නයේ ආශිර්වාද මතේ. මහවැලි කෘෂිකර්ම වාරිමාර්ග හා ග්‍රාමීය සංවර්ධන අමාත්‍ය චමල් රාජපක්ෂ මහතා එම දුරේ රාජකාරී ආරම්භ කළේ ආගමික ආශිර්වාද මතේ. අනතුරුව ඒ මහතා අමාත්‍යංශ කාර්ය මණ්ඩලයේද ඇමතුවා. අපේ සියලු දෙනාටම තියෙන ඉලක්කය තමයි නව ජනාධිපතිතුමාගේ දැක්ම ක්‍රියාත්මක කිරීම. ඒ ඉලක්කයන් සපුරා ගැනීම සඳහා සියලු මාංශවල වැඩසලස්මක් ක්‍රියාත්මක කිරීම සඳහා මට සතියක කාලයක් ඇතුළත අවශ්‍යයි. අමාත්‍ය බන්තුල ගුණවර්ධන මහතා තොරතුරු හා තාක්ෂණ සන්නිවේදන අමාත්‍යාංශයේදී සිය රාජකාරී ආරම්භ කළා. පසුගිය කාල පරිච්ඡේදයේ තුලදී ඇතිවෙච්ච වැරදි අත්හැරීම් දෝෂ වලින් තොරව වංචාවක් දූෂණයක් සොරකමක් සිද්ධ නොවන ආකාරයට කැපවීමකින් යුතුව මෙම ආයතනයේ ආදර්ශමත් අමාත්‍යාංශයක් ලෙස මෙහෙවන්නට අපි අදිෂ්ඨාන කරගෙන සිටිනවා. ජනාධිපතිතුමාගේ චින්තනය අනුව වැඩ කරන රටක් සඳහා වෙන උත්සාහයට ඔබතුමන්ලගේ සහයත් බලාපොරොත්තු වෙනවා. කාර්මික අපනයන සහ ආයෝජන ප්‍රවර්ධන අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතාද සිය දොරේ රාජකාරී ආරම්භ කළේ ලෝක වෙළඳ මධ්‍යස්ථානයේ පිහිටි අමාත්‍යාංශයේදී. මේ විෂයන්ට අදාළ නිපුණතාවයක් තියෙන සියලු දෙනා සම්බන්ධ කරගෙන ඊළඟ අපේ ආණ්ඩුවේ වැඩ කරගෙන යන්න පුළුවන් අත්‍යවශ්‍යම මේ අමාත්‍යාංශයේ අපි යොදා ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම ජනාධිපතිතුමත් අගමැතිතුමත් බලාපොරොත්තු වෙන ඉලක්ක කරා යන්න අපි කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. අමාත්‍ය පවිත්‍ර වන්‍යාරච්චි මහත්මිය කාන්තා හා ළමා කටයුතු සහ සමාජ සංරක්ෂණ අමාත්‍යවරිය ලෙස සෙත්සිරිපායේ පිහිටි අමාත්‍යාංශයේදී රාජකාරී ආරම්භ කළා. ගෝඨාභය රාජපක්ෂමැතිතුමා මේ රට ඉදිරිපත් කරපු සෞභාග්‍යයේ දැක්ම කියන ප්‍රතිපත්ති ප්‍රකාශයේ වැඩපිළිවෙලේ මුල් තැන කාන්තාවට ලබා දීලා තියෙනවා. ඒ වගේම දරුවන්ගේ ආරක්ෂාව මුල් තැන ලබා දීලා තියෙනවා. දැන් අපේ වගකීම වෙන්නේ ඒ ප්‍රතිපත්ති ප්‍රකාශයේ තියෙන කාරණා රටට ඉටු කරලා ඉක්මනින් ක්‍රියාත්මක කරන්න රටට ප්‍රතිඵල ලබා දෙන්න පුළුවන් වෙයි කියන විශ්වාසය වගකීම මාතුල පවතිනවා. පරිසර හා වනජීවී සම්පත් ඉඩම් හා ඉඩම් සංවර්ධන අමාත්‍යවරයා ලෙස පත් කෙරුණේ එස්.එම්. චන්ද්‍රසේන මහතායි. ඒ මහතා නවදුරේ රාජකාරී ආරම්භ කළා. මීට සමගාමීව අමාත්‍යංශ පරිශ්‍රයේ පැලරෝපණ වැඩසටහනක්ද පැවැත්වුණා. අපේ වර්තමාන අධිකරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතුමා අමාත්‍යංශ භාරව ඉන්න ඇමතිවරුන්ට උපදෙස් දීලා තියෙනවා තාම හදිසියෙන් අඩුම ගානේ ව්‍යාපෘති 25ක් වන් ලබා දෙන්න කියලා. ඒ පිළිබඳව මගේ අමාත්‍යාංශයට අයිති ඉඩම් හා ඉඩම් සංවර්ධන ඒ වගේ පරිසර සහ වනජීවි යන ආයතනවල නිලධාරිත්වයක අපි සාකච්ඡා කරා. ඒ සාකච්ඡාවේදී අපි එතුමා එල්ලුවේ 25යි ව්‍යාපෘති අපි ඊටත් වඩා ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. කර්මාන්තහ සැපයුම් කළමනාකරණ අමාත්‍යාංශයේදී අමාත්‍ය විමල් වීරවංශ මහතා සිය රාජකාරී කටයුතු ආරම්භ කළා. මහජන නියෝජිතයන් සහ අමාත්‍යාංශ නිලධාරීන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වී සිටියා. අපි බලාපොරොත්තු වෙනවා මේ රටේ අතිමහත් බහුතර ජනතාවක් විශාල බලාපොරොත්තු තබා තිබෙනවා මේ පාලනය පිළිබඳව. නිදහසෙන් පස්සේ වැඩිම බලාපොරොත්තු රඳවා තබාගෙන විශේෂයෙන්ම සිංහල ජන සමාජයේ අතිමහත් බහුතරයක් ඡන්දය දීලා තියෙන ආණ්ඩුවක් අපි මේ පිහිටවල තිබෙන්නේ. ඒ වගේම දෙමළ සහ මුස්ලිම් ජනතාවගෙන් සුළුතරයක් අපට ඡන්දය දීලා තියෙනවා. ඒ සියලු දෙනාගේම විශ්වාසයන් හා බලාපොරොත්තු රකිමින් රටේ ජනතාව බලාපොරොත්තු වෙන අනාගතවාදී පාලනයක් නිර්මාණය කිරීම සඳහා අපි උපරිමයෙන් කැප වෙනවා. අමාත්‍ය රමේෂ් පතිරණ මහතා වැවිලි කර්මාන්ත හා අපනයන කෘෂිකර්ම අමාත්‍යවරයා ලෙස රාජකාරී ආරම්භ කළේ බත්තරමුල්ල සෙත්සිරිපායේ පිහිටි එම අමාත්‍යංශයේදී. ඉදිරි කාල පරාසය තුළ මෙරට තේ වගාව ප්‍රමුඛ කරගෙන සියලුම වැවිලි ක්ෂේත්‍රයන්හි යහපත් කෘෂිකාර්මික ප්‍රවණතා වෙනුවෙන් අපි කටයුතු කරන බවත් නැවත වගාවක් එම සියලුම වැවිලි භෝග මේ රටේ ප්‍රවර්ධනය කිරීමට අවශ්‍ය සියලුම කටයුතු අපේ රජය මගින් ඉටු කරන බවත් අවශ්‍ය නිවැරදි තීන්දු ගැනීමටත් මා නොපැකිලව කටයුතු කරන බව මං ඉතාම සතුටින් මේ අවස්ථාවේදී සිහිපත් කරනවා.
වර්තමාන පාර්ලිමේන්තුව කල් එකතු වූ පාර්ලිමේන්තුවක් බව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ සභාපති මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ අද කැඳවා තිබූ මාධ්‍ය හමුවකට එක්වෙමිනුයි ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ. දැන් මේක යල් පැනපු පාර්ලිමේන්තුවක්. මේ රටේ කිසිම කෙනෙක් විශ්වාස කරනවද මේ වර්තමාන පාර්ලිමේන්තුව අද ලංකාවේ ජනමතය නියෝජනය කරන පාර්ලිමේන්තුව කියලා? කිසිම නැහැ. ඒක එක්ස්පයර්ඩ්. එතකොට එවන් පාර්ලිමේන්තුවක් දිගින් දිගටම පවත්වාගෙන යෑම ජනතා මතයට පයින් ගැසීම. අද දවස වෙනකොට චන්දනීති කැඩු රාජ්‍ය ආයතන 6කට නඩු. ඒතර මේ චන්දනීති කඩපු රාජ්‍ය ආයතන වලින් ප්‍රමුඛ ස්ථානයේ ඉන්නේ නිවාස අමාත්‍යාංශේ. ඊළඟට ඉන්නවා අධ්‍යාපන අමාත්‍යාංශේ. ඊට පස්සේ ඉන්නවා සමෘද්ධි අමාත්‍යාංශ. දැන් ප්‍රජාතන්ත්‍රවාදය දූෂණය පිටු දැකීම ගැන කතා කරපු එක්සත් ජාතික පක්ෂයේ අපේක්ෂකයා ගේ අමාත්‍යාංශයෙන් තමයි චන්දනීති උල්ලංඝනය කළ දෙන පළවෙනි අමාත්‍යාංශය. බෙයතර අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ශානි අබේසේකර මහතා පිළිබඳව පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේගුණවර්ධන මහතා මෙහිදී අදහස් පළ කළා. CID විමර්ශන නිලධාරී නිශාන්ත රටින් පිටවයයි. දැන් CID එකේ නිශාන්ත මහත්තයා මේ සියලු දේවල් කරපු මිනිහා ඊයේ දවස වෙනකොට පොලිසිය දන්නේ නැතුව රටින් පිට වෙනවා. එතකොට තමයි දන්නේ මේ යන්නේ ඔගේ බිරිඳ දරුවෝ සියල්ලම අරගෙන යන්නේ. දැන් මේ මොකද්ද මේ පණිවිඩය? මේ පණිවිඩය තමයි බොහොම පැහැදිලිව මේ අය දේශපාලන වශයෙන් මේ රටේ මිනිස්සු දඩයන් කරපු අය දැන් උත්තර දෙන්න බැරුව රටින් පැනලා යනවා. මේ දේශපාලන හෙංචයියෝ වෙලා මේ සානි අබේසේ කරලා මේ රටින් පැනපු නිශාන්තලා හින්දා හිරබත් කන අහිංසක මේ රටේ රණවිරු හිරබත් කන මේ මොහොතේ අර කූඩු හතරක් ඇතුළේ හිර ගෙදර ඇතුළේ ඉන්නේ අහිංසක මේ රටේ රණවිරු ඒ වගේම රාජ්‍ය නිලධාරී. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනාධිපති ධුරයට පත්වීම හේතුවෙන් රටට අහිතකර ගිවිසුම් වලින් රට බේරා ගැනීමට හැකි වූ බව සමාජවාදී ජනතා පෙරමුණ පවසනවා. එම පෙරමුණ පැවැත්වූ මාධ්‍ය හමුවකදී මහාචාර්ය තිස්ස විතාරණ මහතා පෙන්වා දුන්නේ එම ගිවිසුම් වලට එළඹියේ නම් රට දරුණු අනතුරකට පත්වන බවයි. රට තාමත්ම දරුණු අභියෝගයකට මුහුණ දීලායි හිටියේ. ඇමරිකා අධිරාජ්‍යවාදය අප රටේ ආර්ථිකය තමන්ගේ අතට සම්පූර්ණයෙන්ම අල්ලගන්න වැඩපිළිවෙලක් දියත් කරලා තිබුණා. එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව ඒ ගිවිසුම් හරහා එකඟ වෙලා තිබුණා. ඉතින් දැන් මේවා සජිත් ප්‍රේමදාස යම් විදියකින් පත් වුණා නම් ජනාධිපති හැටියට 17 වෙනිදා ඉඳලම ක්‍රියාත්මක කරලා මෙතෙක් අපි අපේ රටේ නිදහස ස්වෛරිභාවය නැති කරන තත්ත්වයකට ගේන්නයි ඉඩ තිබුණේ. නමුත් දැන් ගෝඨාභය රාජපක්ෂගේ ජයග්‍රහණයෙන් අපට ඒ අනතුරෙන් බේරෙන්න පුළුවන්කම තියෙනවා. මගේ දැන් මේ ආණ්ඩුව ඇමතිවරුත් ජනාධිපතිතුමත් තේරුම් ගත යුතු කාරණාවක් තමයි තමන්ට ඡන්දය දුන්නේ දුප්පත්ම මිනිස්සු. ඒ නිසා මේක ආර්ථික කෝණයෙන් බලලා මිසක් සිංහල බෞද්ධ කෝණයෙන් බලලා ඉන්නේ. සිංහල බෞද්ධ ඡන්දය තමයි හැමදාම ශ්‍රී ලංකාවේ දාස්පක්ෂ හැමදාම වැඩිපුර ඡන්දය. උතුරේ තිබෙන තත්ත්වය තමයි ඔවුන් මේ බීතිකාවක් ඇති කරලා ඡන්දය දුන්න අය කොයි පැත්තට ඡන්දය දුන්නත් ඒ ඡන්දය දීපු මිනිස්සු සාමාන්‍ය ජනතාව. ඒක හින්දා අපේ අභියෝගයේ උතුර නැගෙනහිර ප්‍රදේශ තුල වේගවත් ආර්ථික සංවර්ධනයක් ඇති කිරීම මේක තමයි සංහිඳියාවටත් ජාතික සමගියටත් කළ යුත්තේ. භාෂණයේ නිදහස තහවුරු කරමින් විවෘත මාධ්‍ය කලාවක් නිර්මාණය කරන බව ආචාර්ය චරිත හේරත් මහතා පවසනවා. ITN 7 වෙනි පැය වැඩසටහනට එක්වෙමින් මේ මහතා මේ බව ප්‍රකාශ කළා. විශේෂයෙන්ම රජයේ මාධ්‍ය පුළුවන් තරම් විවෘත වෙන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඔබේ මාධ්‍යටත් දැන් ඇත්තටම අපි යෝජනා කරන්නේ ඒක හොඳින් ගෙනියන්න කියලා. අපි රජයේ මාරු වුණත් තාම ලේකව්ස් ආයතනේ ගක්කව වැඩ කරන්නේ මේ පරණ හිටපු අයමයි. මේ රටේ මාධ්‍ය නිදහස කියන එක රාජ්‍ය මාධ්‍ය පැත්තෙන් අපි ආරක්ෂා කරා විතරක් නෙමෙයි, අපි මාධ්‍යයට විශාල ඉඩක් සමාජය තුළ අරන් දුන්න රජයේ පැත්තේ තියෙන මාධ්‍යට. අපි යෝජනා කරන්නේ ඒ නිසා මේ රටේ භාෂණයේ නිදහස තියෙන්න ඕනේ. ඒක ප්‍රජාතන්ත්‍රවාද ප්‍රධානම මෙවලමක්. මිනිස්සු කැමති දෙයක් කතා කරන්න පුළුවන්කම තියෙන්න ඕන. දැන් කොහොමද ඉස්සරහට මේ රටේ වාරණ මුකුත් කරන්න බෑ. මොකද මේ සමාජ මාධ්‍ය ඉතාම ප්‍රබලයි. ඔබ දන්නවා ඡන්දේ දාට ඉස්සරින් දවසේ අර බොරු හඬ කවලා ඇමරිකානු තානාපතිවරියක් වගේ හඬ කවපුවා විනාඩි 5න්
උස්සක් බවට පත් වුණා. රටම විහිළුවට ලක් වෙනවා. ඒ නිසා තවදුරටත් මේ වහලා මාධ්‍ය කරන්න කාටවත් බැහැ. ඒ නිසා අපි මේ අලුත් ආණ්ඩුව විතාම විවෘත ලෙස මේ මාධ්‍ය අවකාශයේ ගමන් කරන්න බලාපොරොත්තු වෙනවා. අනුරාධපුර රුවන්වැලි මහා සෑයේ නව චූඩා මාණික්‍ය පැලඳවීම අද සිදු කෙරුණා. ඒ අටමස්ථාන අධිපති පූජ්‍ය පල්ලේගම සිරිනිවාස සහ රුවන්වැලි චෛත්‍යරාමාධිපති පූජ්‍ය පල්ලේගම හේමරතන යන ස්වාමින් වහන්සේගේ ප්‍රධානත්වයෙනුයි. නව කොත් වහන්සේ සහ චූඩා මාණික්‍ය නිරාවරණය කිරීම මල්වතු පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සුමංගල නාහිමියන්ගේ ප්‍රධානත්වයෙන් හෙට පෙරවරුවේ සිදු කෙරෙනවා. හෙට දහවල් සංඝගත දක්ෂිණාවක් සහ ආශිර්වාද පූජාවක්ද පැවැත්වීමට නියමිතයි. රොක් ක්‍රිස්ටල් නැමැති දුර්ලභ පාෂාණයකින් අලංකාරවත් කැටයම් සහිතව මෙම චූඩා මාණික්‍ය නිම කර තිබෙනවා. ඔස්ට්‍රේලියානු සමාගමකින් රොක් ක්‍රිස්ටල් නැමැති පලිඟු පාෂාණය ලබාගෙන ඇති බවයි සංවිධායකයන් පවසන්නේ. චූඩා මාණික්‍යේ පාදම රත්රන් යොදා ගනිමින් නිම කර තිබෙනවා. ඒ සඳහා පිරිසිදු රත්රන් කිලෝග්‍රෑම් 28කට වැඩි ප්‍රමාණයක් යොදා ගැනුණා. නව චූඩා මාණික්‍ය කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ සම්මන්ත්‍රණ ශාලාවේදී සහ කුරුණෑගල ඇත්කඳ විහාරයේදී ජනතාවට වැඳ පුදා ගැනීමට හැකි වුණා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ශානි අබේසේකර වහාම අත්අඩංගුවට ගන්නා ලෙස ඉල්ලා පොලිස් මූලස්ථානයට පැමිණිල්ලක් ඉදිරිපත් කෙරුණා. පූජ්‍ය අහුඟල්ලේ සිරිජනානන්ද ස්වාමීන් වහන්සේ පැමිණිල්ල ඉදිරිපත් කළේ. පසුගිය 7 වෙනි මාසයේ 31 වෙනිදා මා විසින් CID හිටපු අධ්‍යක්ෂක ශානි අබේසේකර මහත්මයා සහ ඔහුගේ සහචර ගෝලීන් කීප දෙනෙකුට රිහිව මේ පැමිණිල්ල ඉදිරිපත් කරනු ලැබුවා. මේ පැමිණිල්ලෙන් මා විශේෂයෙන් කරුණු අන්තර්ගත කළා. ඔහු විසින් කරුණු සහිතව තිබියදී සහරාන්ගේ ප්‍රහාරය වළක්වා ගැනීමට අවශ්‍ය විධිවිධාන නොයදීම සහ බුද්ධ්‍යංශ විනාශ කිරීම සඳහා ඍජුවම ඕනෑකමින් යුතුව තමන්ගේ දායකත්වය ලබා දෙමින් මේ රටේ හමුදා බුද්ධ්‍යංශය කඩාහිර වීමට චේතනාන්විතව කටයුතු කිරීම සම්බන්ධයෙන් විමර්ශනයක් සිදු කරන ලෙස සහරාන්ගේ සිද්ධියේදී ශානි අබේසේකර විසින් එක්තරා මුස්ලිම් අන්තවාදී පුජ්‍යලයෙකු දවස් ගණනක් CID එක තුළ රඳවාගෙන ඉඳලා ඔහු මුස්ලිම් උත්සවයේ පිණිස කිසිම ලිඛිත සටහනක් නොමැතිව මුදාහැරීමෙන් පසු අතුරුදහන් වීමේ සිද්ධියක් පවා තියෙනවා. ඒ නිසා ඔහුගේ මේ ක්‍රියාවලිය සම්බන්ධව විමර්ශනයක් කරලා ඔහු දකුණු පළාතේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස් පතිතුමා ළඟ වැඩ කරන්නට නොවේ වහාම අත්අඩංගුවට අරගෙන අධිකරණයට ඉදිරිපත් කරලා නීතියට ඉදිරිපත් කරන ලෙස තමයි අපි මේ පැමිණිල්ල මගින් ඉදිරිපත් කරනු ලැබුවේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ජයග්‍රහණයට ආශිර්වාද පතා විදෙස් රටවල සිටින ශ්‍රී ලාංකිකයින්ද ආගමික වැඩසටහන් සංවිධාන කර තිබෙනවා. ජනාධිපතිතුමා ඇතුළු සමස්ත ශ්‍රී ලාංකිකයන්ට සෙත් පතා බෝධි පූජා පින්කමක් ඔස්ට්‍රේලියාවේ ඩැන්ඩිනෝන් ධර්මදීප විහාරයේදී පැවැත්වුණා. සුරකිමු ලංකා සංවිධානයේ මැදිහත් වීමෙනුයි එම කටයුතු සිදු කෙරුණේ. මෙල්බර්න් නුවර කොන්සල් ජෙනරාල් කපිල ෆොන්සේකා මහතා ඇතුළු විශාල පිරිසක් බෝධි පූජා පින්කමට සහභාගී වී සිටියා. මෙහිදී විශේෂ අනුශාසනාවක් සිදු කළ ධර්මදීප විහාරස්ථානයේ විහාරාධිපති ඔස්ට්‍රේලියාවේ ප්‍රධාන සංඝනායක පූජ්‍ය අකරවිට සංඝානන්ද ස්වාමින් වහන්සේ කියා සිටියේ රටදැය සුරකීම වෙනුවෙන් ශ්‍රී ලංකාවට අවශ්‍යම අවස්ථාවේ අනාගත දැක්මක් සහිත නායකයෙකු ජනතාව පත් කරගෙන ඇති බවයි. එසමගින් ITN සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. යන් තමයිමු රාත්‍රී 9:30ට. සුබ රාත්‍රියක්. www.itnnews.lk